මට මේ පොලිස් කාරයෝ පේන්න බෑ. අනේ මේ උඹ නිල් කටරොළු මලේ නිපදුනේ. බලපන් හැකරැල්ලෙකුට පයින් ගහලා වගේ නිදාගෙන ඉන්න කැත. මෙහෙම යන එක සොමි බං. අනේ ආච්චි නෑ, ආච්චි දන්න ලව්. මං කතරේ ඇයි තරිඳු ඔය අහිංසක කතාව ලිදර දැම්මේ? ඔබතුමියට තියෙන සැකයක් නේ අම්මා කතා කරන්නේ. මේ ළඟට එන්න එපා, ළඟට එන්න එපා, යන්න පැත්තකට. එපා කොහොමද වැදලා ඉන්නේ එන්න කියලා. දිල්වියා ගහපන්, දිල්වියා ගහපන්. මේ පොත්තෙන් කඩන්න පුළුවන් කාලේ ඕක කඩන්න ඕනේ. මොකෝ? ත්‍රිවිල් එකක්ද? ඇවිල් බලන්න අර ආච්චි. ඇයි මලාද? ඔව්ද කොහෙද? සල්ලි දෙන්න කතා කරාම අහක බලන් යන කොන්දොස්තරලා ඉන්නවද බං මේ රටේ? මං බලන් හිටියේ උඹ සුස් ගාලා යයි කියලා.